Hi guys, welcome to my YouTube channel. ඉතින් අද ව්ලොග් එකෙන් අරගෙන එන්නේ නිවාඩු දවසක එළියට ගිහිල්ලා මොකද කරන්නේ කියලා. අද නම් චුට්ටක් ඇවිදින්න ආවා. අද අපි මුලින්ම යන්නේ දෙහිවල සූ එකට. ඉතින් දෙහිවල සූ එකට ඇවිල්ලා පොඩ්ඩක් ඇවිදිනවා. ඇවිදලා කරලා ලොකුම දේ තමයි අපිට රයිනෝසිරස්ලට කෑම දෙන්න පුළුවන් වුණා. අපි චුට්ටක් දැන් ඇවිදලා අපිට දැන් හරිම බඩගිනි. දැන් අපි කන්න ආවා. කෑම එනකන් තිබහ වැඩි නිසා බීම් එකක් බොනවා. බීම් එකක් බීලා කෑමත් කාලා අපි දැන් එළියට යනවා. එළියට ගිහිල්ලා ෆොටෝස් ටිකක් එහෙම ගහලා වීඩියෝස් ටිකකුත් අරගෙන අපි දැන් මේ උරගයින් බලන්න එනවා. ඇත්තටම මං නම් මේ සූ එකට එන්නේ උරගයින් බලන්න විතරමයි. මොකද මං ආසම සතා කිඹුලා. කිඹුල්ලෝ වර්ග 4ක් 5ක් විතර ඉන්නවා සූ එකේ. පේනවනේ ඉන්න විදිය ඉබ්බ පැටවුනුත් මෙයාගේ ඇඟ උඩ. හරිම ලස්සනයි. ඉතින් දැන් මහන්සි අයිස්ක්‍රීම් එකකුත් කාලා දැන් අපි යනවා බ්ලැක් පැන්තර් බලන්න. මේ ඉන්නේ බ්ලැක් පැන්තර්. ඉතින් අපි සූ එකෙන් දැන් එළියට ඇවිල්ලා ඔන්න බීච් සයිඩ් එකට යනවා. බීච් සයිඩ් එක හැන්දෑවට හරිම ලස්සනයි. මං ඉතින් ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ඒ අතරතුර අපිට ජුවලරි වගයක් හම්බුණා බෙල්ලන්ගෙන් හදපු. ඉතින් අපි ඒවත් අරගෙන රැල්ල පොඩ්ඩක් පාගන්න ගිහිල්ලා කෑම කන්න යනවා. කෑම කාලා අද හරිම මහන්සි. ඉර බහින වෙලාවට මුහුද හරිම ලස්සනයිනේ. අලුත් ව්ලොග් එකකින් හමු වෙමු. බයි.